හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට සාදරයෙන් පිළිගන්නවා අදත් අලුත්ම ගේම් ප්ලේ වීඩියෝ එකකට. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ චීට් කෝඩ් පහක් හෝ හයක් තියෙනවා අද. මං ඒ අද ඒ ටික කියලා දෙන්න යන්නේ. ඉතින් මේක තමයි පාර්ට් 2 වීඩියෝ එක. ඉතින් මං මීට කලින් චීට් කෝඩ් 8ක් කියලා දුන්නා ඔයගොල්ලන්ට වීඩියෝ එකකින්. ඉතින් ඒ වීඩියෝ එක තියෙනවා, ඒක ගිහිල්ලා බලන්න අනිවාර්යෙන්. ඒ වගේම මං මීට කලිනුත් චීට් කෝඩ් ගැන එක එක වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මං මේ ප්ලේලිස්ට් එකක් හදලා තියෙන චීට් කෝඩ් වලට. ඉතින් ඒ ප්ලේලිස්ට් එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට ලේසියෙන් මේ චීට් කෝඩ් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඒ ප්ලේලිස්ට් එක ගිහිල්ලා බලන්න. ඉතින් පළවෙනි පාස්වර්ඩ් එක තමයි guys AntDude කියන පාස්වර්ඩ් එක. ඉතින් මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ guys අපි කූඹියෙක් වගේ පොඩි වෙන එක තමයි මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ. ඉතින් මේ පාස්වර්ඩ් එකේ තියෙන එක වාසියක් තමයි guys අපි මේ අර කූඹියෙක් වගේ පොඩි වෙලා ඉන්නකොට අපේ වේග ස්පීඩ් එක වැඩි. ඔයගොල්ලන්ට හොඳටම පේනවා ඇති. දැන් මම මේ ඔරිජිනල් සයිස් එකෙන් යනකොට මේ guys මේ අපේ ස්පීඩ් එක අඩුයි. හරිද? අර විදිහට යනකොට ස්පීඩ් එක වැඩි. ඉතින් අපේ දෙවෙනි පාස්වර්ඩ් එක තමයි guys Tiny Dudes කියන්නේ. ඉතින් මේ පාස්වර්ඩ් එකත් යාළුවනේ ගොඩක් වැදගත් වෙන පාස්වර්ඩ් එකක්. ඉතින් මේ වැදගත් කියන්නේ එහෙමටමත් වැදගත් නැහැ. ඉතින් මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ අපේ නගර මිනිස්සු පොඩි වෙන එක. හරිද? අන්න අතන ඉස්සරහ මිනිස්සෙක් ඉන්නවා. මං දැන් ඔයගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්නම්. මේ ඉන්නේ පොර දැක්කද? මේ නගර මිනිස්සු පොඩි වෙන එක තමයි මේ Tiny Dudes කියන පාස්වර්ඩ් එකෙන් වෙන්නේ. හරිද? ඉතින් මේකෙන් අපිට සුපිරි ආතල් එකක් ගන්න පුළුවන් පාස්වර්ඩ් එකක්. ඉතින් අපි මේ තව බලමු මිනිස්සු ඉන්නවද කියලා. අන්න අර ඒ ඉස්සරහා ඉන්න මේ ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර මුන් පොඩි වෙලාද කියලා. ඉතින් මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ ඔය වැඩේ තමයි. හරිද? මං තව පෙන්නන්නම්. මෙන්න මේ පැත්තේ මං දැක්ක යනවා ආර යන්නේ. මෙන්න ඉන්නවා පොර. එයත් පොඩි වෙලා අන්න අර පැත්තේ අර දැක්කනේ පොඩි වෙලා ඉන්නේ. ඉතින් මේක තමයි ඒ පාස්වර්ඩ් එක. හරි ඉතින් අපි එහෙනම් ඊළඟ පාස්වර්ඩ් එක ගහලා බලමු. ඉතින් දැන් මේ පාස්වර්ඩ් එක ඇති. ඉතින් ඊළඟ පාස්වර්ඩ් එක විදියට guys මම යූස් කරන්නේ nos forever කියන පාස්වර්ඩ් එක. ඉතින් යාළුවනේ මේ nos forever කියන පාස්වර්ඩ් එක නම් අපිට ගොඩක්ම වැදගත් වෙන පාස්වර්ඩ් එකක්. ඉතින් මේ පාස්වර්ඩ් එකෙන් කරන්නේ අපි අර කාර් එකකට නැග්ගහම මේ නයිට්‍රස් තියෙනවනේ අර ගෑස් ටැංකිය වගේ. අන්න ඒවා ටික වෙලාවක් යනකොට ඒවා අපිට වේගෙන් යන්න පුළුවන්. ඉතින් ඒවා ඉවර වෙනවනේ. අන්න ඒවා ඉවර වෙන්නේ නෑ. මේ පාස්වර්ඩ් එක ගැහුවාම අපිට අන්ලිමිටඩ් මේ නයිට්‍රස් හම්බ වෙනවා nos forever password එක. ඉතින් මේ ගොඩක්ම වැදගත් වෙන පාස්වර්ඩ් එකක් ගයිස්. ඉතින් අපි බලමු අපේ ඊළඟ පාස්වර්ඩ් එක මොකද්ද කියලා. ඉතින් අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා නැත්තම් මේ අවුරුද්ද ඉවර වෙන කලින් 3K ගාන සබ් එකක් දෙන්න. ඉතින් අනිත් අපේ මේ එක තමයි guys, super hot slap කියන්නේ. ඉතින් මේ චීට් කෝඩ් එකත් ගොඩක්ම වැදගත් චීට් කෝඩ් එකක්. මේකෙන් වෙන්නේ මට මේ වෙලාවේ පෙන්වන්න විදියක් නෑ ගයිස්. මේකෙන් අපි කාට හරි මනුස්සයෙක්ට ගැහුවොත් එකපාරින්ම මැරෙනවා. ඉතින් මේක මෙන්න මේ අත තියෙනකොට විතර අපි අතට ආයුධයක් හරි මොකක් හරි ගැහුවොත් ගත්තොත් ඒක නැති වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ඒක තමයි මේකෙන් වෙන්නේ. අපේ අතේ පවර් එක වැඩි වෙන එක තමයි මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ. ඉතින් අපිට මේක ඩීඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක්ම වැදගත් වෙන පාස්වර්ඩ් එකක්. ඉතින් අපි බලමු අපේ ඊළඟ පාස්වර්ඩ් එක මොකද්ද කියලා. ඉතින් ඊළඟ පාස්වර්ඩ් එක විදිහට ගයිස් මම තෝරගන්නේ ජයිටන්ස් ඩියුට්ස් කියන පාස්වර්ඩ් එක. ඉතින් මේ පාස්වර්ඩ් එකෙන් වෙන්නේ යාළුවනේ සරලවම අපේ නගරේ ඉන්න මිනිස්සු යෝධයෝ වෙන එක. ඉතින් මං දැන් අර පැත්තට ගිහිල්ලා පෙන්නන්නම්. අනිවාර්යෙන් මනුස්සයෝ ඉන්නව නම් යෝධයෝ වෙලා ඇති. දැන් මම මේ පාස්වර්ඩ් එක ඇක්ටිවේට් කරපු නිසා. ඉතින් අපේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් කරන්න. මේකත් ඔයගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් ඔන්න ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ නගර මිනිස්සු ලොකු වෙලා ඉන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලොකු වෙලාද කියලා. අයියේ ඉතින් පේනවනේ පට්ට විදිහට ලොකු වෙලා. හරිද? ඇත්තටම මරු මේ පේනවනේ. අපි මුන්ට වෙඩි තියමු. හරිද? පොඩි භීෂණයක් ඇති කරමු. මෙතන මේ මුන් ආතල් බං මරලා දාන්න පුළුවන් ක්ෂණික. මේ පේනවනේ වැටලා ඉන්න විදිය. දැක්කනේ ආතල් එකේ කොල්ලෝ සෙට් එක වැටලා ඉන්නේ. අපිට උන් උස්සලා පාරෙන් අයින් කරන්න බෑ යෝධයෝ නිසා. මෙන්න කාර් කාරයා වෙලා හප්පලා යනවා. කොහෙද යකෝ දුවන්නේ? අඩෝ දුවන්න එපා යකෝ. ඉතින් ඌත් ඉවරයි. ඉතින් ඔන්න ඔය විදිහට ආතල් එකක් ගන්න පුළුවන් මුන්ගෙන්. මිනිස්සු නිකන් හෙන යෝධ වුණාමත් මරු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ තරුවක් ඇවිස්සලා තියෙන්නේ. හරිද? මේ හෙලිකොප්ටර් වලට නම් වෙඩි තිබ්බට මෙලොවම මෙන් කිසිම දෙයක් වෙන්නේ නෑ. ඉතින් අරුටත් වෙඩි තිබ්බා. ඉතින් මං මගේ අන්තිම පාස්වර්ඩ් එක විදිහට යූස් කරන්න හිතන් ඉන්නේ, පොපෝ ප්ලීස් කියන පාස්වර්ඩ් එක. ඉතින් මේකෙන් වෙන්නේ තරු පහම ඇවිස්සෙනවා. හරිද? පොලිසියත් එක්ක වලියක් දාගන්න කෙනෙකුට ගැලපෙනම පාස්වර්ඩ් එක තමයි මේක. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර වේගෙන් මගේ තරු පහ පත් වුණාද කියලා.. ඉතින් යාළුවනේ ඒ වගේ මේ දවස්වල මාර විදියට වහිනවා. ඒක නිසා මට වීඩියෝ එකක් දාගන්න පොඩ්ඩක් පරක් වුණා. ඉතින් දැන් පොලිසිය ඇවිස්සලා ඉන්නේ. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ පරිස්සමින් ඉන්න මේ දවස්වල ඉතින් හැමතැනම ගම් වතුර ඒ සීන් එකත් එක්ක ඉතින් පරිස්සමින් ඉන්න ඔයගොල්ලෝ. ඉතින් ඔන්න අද වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේක කට්ටිය ඉල්ලලා තිබ්බ වීඩියෝ එකක්. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න ඔයාගේ අදහස. ඒ වගේම ඔයගොල්ලෝ දන්න චීට් කෝඩ් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඒ ටික තමයි සරලව කියන්න තියෙන්නේ. ඒ වගේම මං ප්ලේලිස්ට් එකක් හදලා තියෙන චීට් කෝඩ් වලට වෙන මේ ප්ලේලිස්ට් එක ගිහිල්ලා පොඩ්ඩක් චෙක් කරලා ඒ වීඩියෝස් බලන්න. එහෙනම් ඉතින් මං අද ගිහින් එන්නම්. ඒ වගේම මං DTW ගැන ගොඩක් වීඩියෝස් මීට කලින් කරලා තියෙනවා. ඒවත් අනිවාර්යෙන් බලන්න. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්..